භාග්‍යවතුන් වහන්සේ ඔබ වෙනුවෙන් මං වෙනුවෙන් සංසාරයේ බෝධිසත්වයන් වහන්සේ නමක් විදිහට මහා කල්පාසංඛ්‍ය 20 ලක්ෂ එකක් අප්‍රමාණ කැපකිරීම කළා. ඒ කැපකිරීම වල උච්චතම අවස්ථාව මේ ලෝක තලයේ ලබන්න පුළුවන් උත්තරීතරම අග්‍රතම ඵලය, උත්තරීතර මනුෂ්‍යත්වය, ලෝතුරා සම්මා සම්බෝධිය ඒ පරම සත්පුරුෂෝත්තමයාණන් වහන්සේ ලබා ගත්තා. මේ උතුම් වූ ශාසනයේ මහරජුරුවෝ, මේ උතුම් වූ ශාසනයේ පරම අයිතිකරුවන් වහන්සේ, ප්‍රථම ධර්ම දූතයන් වහන්සේලා 69 නිර්මාණය කරලා උන්වහන්සේලාට මහණෙනි චාරිකාවේ හැසිරෙන්න දෙන්නෙක් එක මඟක යන්න එපා. මුළු ලෝකෙටම අනුකම්පා කරලා ඔබ ලබාගත් මේ උතුම් සැපය මේ අහිංසක සත්වයාට කියලා දෙන්න. එහෙම උතුම් වූ ධර්ම දේශනා කරලා උන්වහන්සේට තිබුණේ නැද්ද මට සංසාරයේ හුඟක් වෙහෙසිලා මහන්සි, මං බලාපොරොත්තු වෙන ඵලය මම ලබා ගත්තා. දැන් මම අප්‍රමාණ සැප විහරණයන් ලැබමින් විවේකයෙන් ජීවිතය ගත කරන්න ඕනේ. අපි එහෙම නෙමෙයිද හිතන්නේ? අපි අවුරුදු 60ක් ජීවත් වුණොත් අවුරුදු 50ක්ම වැඩ කරලා ඉතිරි කාලේ අපි තීරණය කරනවා දැන් අපි විශ්‍රාම ගන්න ඕනේ. ජීවිතේ හැන්දෑ කාලේ අර අවුරුදු 50ටම වඩා වෙනස් විදිහට ජීවිතය ගත කරන්න ඕනේ. එහෙම හිතලා වෙනදටත් වඩා විවේකයෙන් අපි ජීවිතය ගත කරන්න කාලයක් අපි වෙන් කරනවා. සංසාරේ අප්‍රමාණ කාලයක් වෙහෙසුණ බුදුරජාණන් වහන්සේ සම්බෝධිය ලබාගෙන තිබුණ නැද්ද? ප්‍රථම ධර්ම දූතයන් වහන්සේලා 69 විතරක් බිහි කරලා උන්වහන්සේලාට වගකීම් පවරලා විවේකයෙන් පැත්තකට වෙලා ඉන්නේ තිබුණා. නමුත් උන්වහන්සේ එහෙම හිටියේ නෑ. ආන් ඒ නිසාම උන්වහන්සේ ගමක් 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 ගානේ, නියම් ගමක් නියම් ගමක් ගානේ, රටක් රටක් ගානේ, නගරයක් නගරයක් ගානේ ඇවිද ඇවිද මේ මුළු ලෝක සත්වයාටම ධර්මයේ දේශනා කරමින් සසරින් එතරටපත් කෙරුවා. අසංඛ්‍ය 24කට වැඩිය මාර්ගඵල ලැබලා සංසාර සාගරයෙන් එතර ගියා. පින්වතුනි, මේ ශාසනයේ ඉන්න 80 මහ ශ්‍රාවකයන් වහන්සේලා 80 මහ ශ්‍රාවකයන් වහන්සේ නමක් වෙන්නේ මහා කල්ප ලක්ෂයක් සංසාරේ පාරමී පුරන්න ඕනේ. ඒක ලේසි මේසි කටයුත්තක් එහෙම නෙමෙයි, මහ දැවැන්ත කැපකිරීමක් කරන්න වෙනවා. නමුත් මේ 80 මහා ශ්‍රාවකයන් වහන්සේලා අතර වැඩ ඉන්න තථාගතයන් වහන්සේගේ දක්ෂිණ මහ ශ්‍රාවකයන් වහන්සේගේ ඉඳන් කෙරවලේම ඉන්න 80 මහා ශ්‍රාවකයන් වහන්සේ දක්වාම එක මහරහතන් වහන්සේ නමක්, එක මහරහතන් වහන්සේ නමක් විශේෂයෙන් උපස්ථායක කුල 80,000ක් සසරින් එතරටපත් කරලා තියෙනවා විශේෂයෙන්. එතකොට හිතන්නකෝ 80 මහා ශ්‍රාවකයන් වහන්සේලා විතරක් ඔක්කොම එකතු කරපුවාම විශේෂයෙන් කී දෙනෙක් සසරින් නිදහස් කරලා තියෙනවද? කවුරු නිසාද? භාග්‍යවතුන් වහන්සේ නිසා. භාග්‍යවතුන් වහන්සේගේ ලයෙන් උපන් දරුවෝ මේ විදිහට තමයි භාග්‍යවතුන් වහන්සේව සතුටු කළේ. සසරින් මුදවලා. තව කෙනෙක් සසරින් එතර යන දිහා බලාගෙන ඉඳලා අප පින්නතුන්ට හිතෙන්නේ නැද්ද අපේ භාග්‍යවතුන් වහන්සේ කොයිතරම් සතුටු වෙන්නේ ඇද්ද? කෙනෙක් සසරින් මිදුණා කියලා භාග්‍යවතුන් වහන්සේට ලැබෙන දෙයක් තියෙනවද? පින්නතුනි, කිසි දෙයක් ලැබෙන්නේ නෑ. ඒ නිදහස ලැබෙන්නේ ඒ වෙනුවෙන් අප්‍රමාණ කැපකිරීම කරපු කෙනාටමයි. එතකොට හිතන්නකෝ, තමන්ට දෙයක් ලැබෙනකොට ඔබම සතුටු වෙනවා. නමුත් බුදුරජාණන් වහන්සේ දෙයක් නොලැබිත් අර නිදහස් වෙන මිනිහා දිහා බලාගෙන සතුටු වෙනකොට උන්වහන්සේගේ හිතේ කොයිතරම් අහිංසක සතුටක් තියෙන්න ඇද්ද? එහෙමනම් ඇයි භාග්‍යවතුන් වහන්සේ කෙනෙක් සසරින් එතර යනකොට කැමති වුණේ? උන්වහන්සේ කවදාක්වත් කැමති වුණේ නෑ සත්වයා මේ සංසාරේ දුක් විඳිනවා දකින්න, වේදනාව විඳිනවා දකින්න, නිරයන් වල පැහෙනවා දකින්න, අඥාන අය වගේ මේ සසරේ සැරිසරනවා දකින්න, මාරයා කියන දඩයක්කාරයාගේ තොණ්ඩුවට අහු වෙලා එහෙන් මෙහෙට මෙහෙන් එහෙට රූකඩ වගේ නටන නටන්නෝ දකින්න බුදුරජාණන් වහන්සේ කවදාකවත් කැමති වුණාද? කැමති වුණේ නෑ. එහෙමනම් ඔබට මට ඉන්න ශාස්තෘවරයන් වහන්සේ මේ තුන් ලෝකයටම පහළ වෙච්ච මහ සත්පුරුෂෝත්තමයන්න් වහන්සේ. ඔබ මම හිතනවට වඩා අපිට අප්‍රමාණ අනුකම්පා කළා. මේ ලෝකේ කොයිතරම් ආගම් තිබුණත් ඒ සියලු ආගම් පරයා නැගී හිටින මහ සත්පුරුෂෝත්තම ශාස්තෘවරයන් වහන්සේ. ඒ ශාස්තෘවරයන් වහන්සේ සරණ යන අයට ලැබෙනව නම් ලැබෙන්නේ මේ ලෝකේ තියෙන අග්‍රතම සැපය. එහෙමනම් බෞද්ධයයි සම්මත සියලු දෙනා තථාගත ශ්‍රාවකයෝ මේ ලෝකේ ඉන්න ඔක්කොම මහා වාසනාවන්තයෝ..